හොඳයි. එහෙනම් ඇත්ත කතාව කියන්නම්. මේ දැවැන්ත 73 ඔබේ බැච් එක ඔබේ අවංක ආදර යාළුවෝ සුපර් තුළින් ඔබ දකින්නට, ඔබේ හදවත් කියන්නට, ගායනා කරන්නට මේ කතන්දර වැඩක් නෑ. Our mom's batch party today. They are gathering together like after 20 years. So this is the valuable thing for our mom and her friends. So we are going to participate in it. We are invited. So my brother and me and my mom go to the my mom's batch party today. So let's go. ගිහලා කන්නත් නෑ රෑට කන්න පාර්සල් ගත්ත යාළුවෙක් අපේ යාළුවා අඳුර ගන්න ඕනේ, ආපහු අඳුර ගන්න නෙවෙයි ඔක්කොම. Not bad, huh? දෙවෙනි දුව කෞශල්‍යා ජයමහා ස්කූල් ඒ ලෙවල්. නෑ ඒකට දොස් කිව්වා. මේ එතකොට අපි There's Carla. අපි ආයු කාලයකට හරිද ඔක්කොම ආවද? නරකයි. ඒ කාලෙත් එහෙම අපි අතරින් සමුගෙන ඉන්නේ. පුෂ්පේ ඇවිල්ලා නෑ. ඔය දෙන්නා කරපු වැඩක් මට මතකයි. We are in a boat. වැටුණොත් ලැජ්ජාව නෑ. අර අර පැත්තට එහෙම නම් යන්නත් බෑ. ආතල් ආතල්. නෑ නෑ. සන්තෝෂයි. හොඳයි. එහෙනම් ඇත්ත කතාව කියන්නම්. මේ දැවැන්ත 73 ඔබේ බැච් එක ඔබේ අවංක ආදර යාළුවෝ සුපර් තුළින් ඔබ දකින්නට, ඔබේ හදවත් කියන්නට, ගායනා කරන්නට මේ කතන්දර වැඩක් නෑ. අපි ඉන්නේ ටික කාලයයි. හිටියේ ලොකු කාලයක්. ඉන්නේ ටු කාලය තුළද you we must go forward. Yes. මාර දැනගන්න. මං කියන දේ තේරුම් ගන්න. අපට ගොඩක් දුර යන්න තියෙනවා. මං ගායනා කරනවා. කොළොන් තොට නැත මාළු වී. අවන් හල නැත පැරණි වී. Yes ho. What do you say? ආ දැන් එන්නේ කැමරාව. ඔබ සැංගෙලි දැල්වී බෝතල් කඩු සිමු කඩු සම්පලවත් එක්ක සන්තෝෂයි. මොකද මම ගොඩක් දුර ඉඳලා ඉන්නේ. එනකොට අද රාත්‍රී කාලය තියා නමුත් මේ ගායිකාව පිරලා ඉන්නවා. දැක්කම රළ දළ පෙරෙනවා. 73 කිව්වහම අමතක වෙන්නේ නෑ. පළවෙනි නිව් ඉයර් එක 2:15 ගැවුණා ෆස්ට් ටයිම් ජයමහා. ජයමහා ලංකාවේ තුනයි ඉන්නේ. පේෂන්ට් ජයමහා, සුසන්ත ජයමහා තමයි එකම ඩොක්ටර්, ස්පෙෂලිස්ට් ඩොක්ටර් කුරුණෑගල ජයමහා. හොඳයි. එහෙනම් මයික්‍රොෆෝනයත් එක්ක මල්ලි සූදානම්ද? හොඳයි.